කුසුමාක්කේ මගේ චූටි වෙන දවස්වල ඔහේගේ ළමයාට කරන හැම වැරදි වැඩේටම මං එයාට දඩුවම් කරා. හැබැයි මෙදා පාර නම් මං කිසිම දඩුවමක් දෙන්නේ නෑ එයාට. එයා කරේ එයාගේ අත කැඩුව එකට ඔය ළමයාට දඩුවමක් දීපු එක. හරි හරි කමක් නෑ. මීට පස්සේ මොනවාම හරි දෙයක් කරලා තිබුණොත් මගේ එකාට මම යනවා ඉහළම පොලිසියට. හරිද? අන්න ඒක මතක තියාගන්නවා. හරි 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 කිසිම ප්‍රශ්නයක් නෑ. චූටි පුතේ එනව යන්න බොරු දත් ටිකක් දාගන්න. වෙන කරන්න දෙයක් නෑනේ දැන් ඕකට. මොනවා?.